හායි මල්ක, කොහොමද, මොකද වෙන්නේ? මේ ටික නේ ඉතින් බං ප්‍රැක්ටිස් තමයි. ආහා. ඉන්නවා ඉතින් චිල් එකේ ඉන්නවා ඉතින්. 27 පොඩි අලුත් වැඩක් වෙනවා කියලා ආරංචියක් තියෙනවා. මොකද්ද තත්ත්වය? 27 ෂෝ එකක් තියෙනවා. ආහා. අපේ මේ දේශකගේ බෑන්ඩ් එක චිත්ත බෑන්ඩ් එකේ කොන්සර්ට් එක තියෙනවා. හීන තමයි කොන්සර්ට් එකේ නම. හීන. ඔව්. ඉතින් ඒකේ වැඩ ටික කරගෙන ඉන්නවා ඉතින් මේ නම් ප්‍රැක්ටිස් කරගෙන. කොහෙද වැඩේ තියෙන්නේ, කවදද? වැඩේ තියෙන්නේ මචං ජූනි 27 මියුසික් මැටර්ස් එකේ තියෙන්නේ රෑ 7:00මාරට. ඉතින් ඔව් ඒක තමයි තියෙන්නේ. ඔව්. කවුද අපේ ප්ලේයර්ස්ලා, කවුද බෑන්ඩ් එකේ? ප්ලේයර්ස්ලා ඉන්නවා මචං අපේ දේශක ප්ලේ කරනවා, සිං කරන එක සහ ගිටාර් ප්ලේ කරනවා. ඒ පස්තු ප්ලේ කරනවා සැක්ස්, මං කීස් ප්ලේ කරනවා. ඒ සර් සුමිත් සර් ඉන්නවා ඩ්‍රම්ස් ප්ලේ කරනවා සහ උඩින් සර් බේස් ප්ලේ කරනවා. ඉතින් හීන අහන්න කැමති අයට එන්න පුළුවන් 27 රෑ මේ මියුසික් මැටර්ස් එකට. ඔව්, මේක වෙනස් වැඩක්. අපි හීන දකින්න එකනේ කරන්නේ. දැන් 27 අපිට පුළුවන් හීන අහන්න. සහ ඔයාලට පුළුවන් හීන විඳ ගන්න. එහෙනම් එන්න අමතක කරන්න එපා 27 රෑ 7:00මාරට මියුසික් මැටර්ස් එකේ ද සවුන්ඩ් රූම් එකේදී අපි හමු වෙමු. ගොඩ ගොඩ. නෑ. හායි මල්ක, කොහොමද, මොකද වෙන්නේ? මේ ටික නේ ඉතින් බං ප්‍රැක්ටිස් තමයි. ආහා. ඉන්නවා ඉතින් චිල් එකේ ඉන්නවා ඉතින්. 27 පොඩි අලුත් වැඩක් වෙනවා කියලා ආරංචියක් තියෙනවා. මොකද්ද තත්ත්වය? 27 ෂෝ එකක් තියෙනවා. ආහා. අපේ මේ දේශකගේ බෑන්ඩ් එක චිත්ත බෑන්ඩ් එකේ කොන්සර්ට් එක තියෙනවා. හීන තමයි කොන්සර්ට් එකේ නම. හීන. ඔව්. ඉතින් ඒකේ වැඩ ටික කරගෙන ඉන්නවා ඉතින් මේ නම් ප්‍රැක්ටිස් කරගෙන. කොහෙද වැඩේ තියෙන්නේ, කවදද? වැඩේ තියෙන්නේ මචං ජූනි 27 මියුසික් මැටර්ස් එකේ තියෙන්නේ රෑ 7:00මාරට. ඉතින් ඔව් ඒක තමයි තියෙන්නේ. ඔව්. කවුද අපේ ප්ලේයර්ස්ලා, කවුද බෑන්ඩ් එකේ? ප්ලේයර්ස්ලා ඉන්නවා මචං අපේ දේශක ප්ලේ කරනවා, සිං කරන එක සහ ගිටාර් ප්ලේ කරනවා. ඒ පස්තු ප්ලේ කරනවා සැක්ස්, මං කීස් ප්ලේ කරනවා. ඒ සර් සුමිත් සර් ඉන්නවා ඩ්‍රම්ස් ප්ලේ කරනවා සහ උඩින් සර් බේස් ප්ලේ කරනවා. ඉතින් හීන අහන්න කැමති අයට එන්න පුළුවන් 27 රෑ මේ මියුසික් මැටර්ස් එකට. ඔව්, මේක වෙනස් වැඩක්. අපි හීන දකින්න එකනේ කරන්නේ. දැන් 27 අපිට පුළුවන් හීන අහන්න. සහ ඔයාලට පුළුවන් හීන විඳ ගන්න. එහෙනම් එන්න අමතක කරන්න එපා 27 රෑ 7:00මාරට මියුසික් මැටර්ස් එකේ ද සවුන්ඩ් රූම් එකේදී අපි හමු වෙමු. ගොඩ ගොඩ. නෑ.